කොහොමද ඔයාලට මේ Malitha BY YouTube channel එකේ දිනුන channel එකට අලුත් නම් අනිවාර්යෙන් පල්ලෙන් subscribe කරන්න. මොකද මම හැම සතියකම මේ වගේ අලුත් වීඩියෝ එකක් ඔයගොල්ලොත් එක්ක දැනුම් බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ විතරක් නෙමෙයි Facebook, Twitter, Instagram මේ ඕනම platform එකක Malitha BY කියලා search කරන්න, like කරන්න, follow කරන්න. අපි බලමු low budget එකකට brand new parts පාවිච්චි කරලා basic වැඩ වලට හොඳ computer එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ build එකක් පාවිච්චි කරන්නේ basic වැඩ වලට ඒ වගේම low budget build එකක්. ඒක නිසා මම මෙතන processor එක විදිහට තෝරගෙන තියෙනවා Intel Pentium Gold G6400 කියන processor එක. ඉතින් මේ processor එක LGA 1200 කියන socket එක. ඒ කියන්නේ Intel 10th gen socket එකට support කරන processor එකක්. ඒ කියන්නේ ඕනම 10th gen motherboard එකක මේ processor එක පාවිච්චි කරන්න පුළුවන්. මේක cost 2යි thread 4යි තියෙන processor එකක්. ඒ වගේම මේකේ base clock එක GHz 4ක්. ඉතින් මේ processor එක අත් වශයෙන්ම සමාන වෙනවා Intel i3 7th gen processor එකකට. ඉතින් මම මේ build එකට motherboard විදිහට තෝරගත්තා Biostar H410M කියන motherboard එක. මේක micro ADS motherboard එකක්. අතන Biostar කියන brand එක ළඟවට අලුත් brand එකක්. නමුත් මේ brand එක පිටරටවල වල ඉතාමත් හොඳ නමක් දිනාගත්ත brand එකක්. මේ brand එකට අවුරුදු 3ක වගකීම් කාලයක් ලංකාවේ අපිට ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ motherboard එකට අපිට SATA port 4ක්, ඒ වගේම RAM port 2ක් සහ PCIe Express slot එකක්. ඊටත් අමතරව M2 slot එකක් පවා මේ motherboard එකේදී අපිට ලැබෙනවා. මේ build එකේ RAM එක විදිහට මම පාවිච්චි කරන්නේ Corsair DDR4 3200 MHz 8GB RAM එකක්. ඉතින් මේක heat sink එකක් එන හොඳ RAM එකක්. මෙතන 3200 MHz RAM එකට මම යන්න හේතුව තමයි 2666 RAM මේ දවස්වල stock තිබ්බේ නැති නිසා. නමුත් ඔයගොල්ලන්ට 2666 RAM එකක් හොයාගන්න පුළුවන් නම් ඊට වඩා යම්කිසි මුදලක් ඔයගොල්ලන්ට ඉතුරු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මෙතනදී storage solution එක විදිහට මම පාවිච්චි කරනවා WD Blue 1TB hard drive එකක්. අපිට මෙතනදී 1TB hard drive එකකට තරම් අවශ්‍ය වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් SSD එකකට යන්න SATA SSD එකට 250GB වගේ. එතකොට මීට වඩා රුපියල් 1000කින් විතර price එක අඩු වෙනවා. නමුත් ඔයගොල්ලන්ට 1TB වගේ ලොකු storage එකක් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ hard drive එකකට යන්න. ඉතින් මේ system එක power up කරන්න අපි පාවිච්චි කරනවා Corsair CV450 power supply එකක්. මේක 80+ bronze power supply එකක්. අතන මේ build එකට අපිට මේ තරම් power supply එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඉස්සරහට අපිට අප්ග්‍රේඩ් වලට යනවා නම් graphic card එක වගේ සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා නම් මේ power supply එක ඒ ඕනම දෙයකට headroom එක ඇතුව තමයි අපි මේ power supply එක තෝරගෙන තියෙන්නේ. ඉතින් මම මේ build එකේ casing එක විදිහට පාවිච්චි කරන්නේ තාමත් basic අඩු මුදලට ලබා ගන්න පුළුවන් casing එක. මේක Goldenfield 1076B කියන casing එක. මේ casing එක අපිට front panel එකේ කිසිම fan එකක් නම් සම්බන්ධ කිරීමේ හැකියාවක් නැහැ. ඒ වගේම මෙතන 3.0 port එකක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපිට මෙතන DVD drives 3ක් දක්වා යන්න පුළුවන්. ඒ වගේම අපිට side panel එකේ අවශ්‍ය නම් 120mm fan එකක් high කරගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සෙන් අපිට exhaust එක විදිහටත් 120 හෝ 80mm fan එකකට අවස්ථාව ලබා දීලා තියෙනවා. නමුත් මේ casing එකත් සමග අපිට කිසිදු fan එකක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවදී මම පාවිච්චි කරලා තියෙනවා මේ වගේ basic 80mm fan එක. මේක සාමාන්‍යයෙන් රුපියල් 400ත් 500ත් අතර මුද්‍රකට ඔයගොල්ලන්ට වෙළඳපොලෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් casing එක ගැන කතා කරද්දී මම මෙතන casing එක පෙන්නන්න. casing එකේ side panel එක විවෘත කරගත්තම අපිට තියෙනවා මෙතනින් අපිට සාමාන්‍ය hard drive දෙකක් අපිට සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට SSD එකක් සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. කලින් කිව්වා වගේ DVD drives 3ක් දක්වා මෙතනින් යාමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපේ front IO panel එකේ cables ටික හම්බෙලා දෙනවා. USB cables ටික සහ switch වල cables ටික සහ screws සහ තවත් විවිධ මේකට අවශ්‍ය කරන උපාංග අපිට මේ casing එක හම්බෙලා තියෙනවා. casing එක පිටිපස්ස ගත්තාම පිටිපස්සෙත් අපිට panel එක ගැලවුවාම සාමාන්‍ය මට්ටමේ ඉඩක් දීලා තියෙනවා. මේ panel එක මේ විදිහට ලොකු කරලා තියෙනවා. ඉතින් අපිට මේ විදිහට සාමාන්‍ය තරමේ ඉඩක් ලබා ගන්න පුළුවන් මේ casing එක පිටිපස්සෙන් cable managing වගේ දේවල් අපිට කරගන්න. ඉතින් අපි බලමු මේ casing එකයි අද පාවිච්චි කරපු components ටිකයි පාවිච්චි කරලා අපි කොහොමද අපේ build එක කරගන්නේ කියලා.